හායි, මේ තියෙන්නේ ගාල කන්ස්ට්‍රක්ෂන් අපි අම්බලන්ගොඩ කරපු අලුත්ම බාත්රූම් ප්‍රොජෙක්ට් එක. මේකේ අපි ටයිල් එක විදිහට රොසෙල් ටයිල්ස් තමයි පාවිච්චි කරලා තියෙන්නේ. මේකේ බාත්රූම් ෆිටින්ග්ස් විදිහටත් රොසෙල් බ්‍රෑන්ඩ් එක තමයි පාවිච්චි කරලා තියෙන්නේ. මේකේ වොෂ් බේසින් එක කොන්ක්‍රීට් ලෑල්ලක් මත ග්‍රැනයිට් ටොප් එකක් හයි කරලා ඒ මත තමයි තියලා තියෙන්නේ. මේකේ වොෂ් බේසින් එක යටින් අපි ඉකෝ බෝඩ් වලින් හදපු කබඩ් එකකුත් හයි කරලා තියෙනවා. මේකේ කොමඩ් එක රොසෙල් බ්‍රෑන්ඩ් එකේ බැක් ටු වෝල් ටයිප් එකේ කොමඩ් එකක් තමයි පාවිච්චි කරලා තියෙන්නේ. කොමඩ් එක උඩින් අඩි අඩිය සයිස් එකේ නිචස් දෙකකුත් අපි හදලා නිම කරලා තියෙනවා. මේකේ ෂවර් එක රොසෙල් බ්‍රෑන්ඩ් එකේ මිස්ටර් ටැප් එක තමයි පාවිච්චි කරලා තියෙන්නේ. ෂවර් ඒරියා එකේ අපි නිචස් එකකුත් දාලා තියෙනවා අඩි දෙකයි අඩි සයිස් එකෙන්. මේකේ ෂවර් ඒරියා එක අපි ටෙම්පර්ඩ් ග්ලාස් එක භාවිතා කරලා වෙන් කරලා තියෙන්නේ. ටෙම්පර්ඩ් ග්ලාස් එකේ ඝනකම 10 මිලිමීටර් සයිස් එකෙන් තමයි අපි අරන් තියෙන්නේ. මේකේ වොෂ් බේසින් එකේ මිරර් එක රවුන්ඩ් ටයිප් එකක් තමයි හයි කරලා තියෙන්නේ. මිරර් එක ළඟින් අපි ප්ලග් දෙකකුත් දාලා තියෙනවා. හෙයාර් ඩ්‍රයර් එකක් වගේ පාවිච්චි කරන්න ලේසි වෙන්න. බලමු මේකෙදි අපි පාවිච්චි කරපු අනෙකුත් අමුද්‍රව්‍ය S1 brand එකේ PVC තමයි අපි පාවිච්චි කරේ. මේකේ වෝටර්ප්‍රූෆින් එකත් Aquaseal 2K තමයි පාවිච්චි කරලා තියෙන්නේ. මේකේ ටයිල් ඇඩිසිව් එක Suistic Super Plus තමයි පාවිච්චි කරලා තියෙන්නේ. දළ වශයෙන් මේ වගේ බාත්රූමක් හදන්න සාමාන්‍යයෙන් ලක්ෂ 12ක් විතර වැය වෙනවා. ඒ බාත්රූම් එකටත් යන ගාන හරියටම දැනගන්න ඔයාගේ බාත්රූම් එකේ දිග පළල උස අපේ WhatsApp අංකයට යොමු කරන්න.